ජීවමාන කියච ප්‍රතිස් වහන්සේගේ නාමෙන් අද දවස බුදුසබ ප්‍රාර්ථනා කරනවා ස්වාමින් වහන්සේගේ ප්‍රීතිය සතුට සමාධානය සමග දෙවන් වහන්සේගේ සියලුම ආශිර්වාද පිරුණු දවසක් වේවා කියලා. ප්‍රමාන්තර පුණ්‍යවාසික වචන දෙස බලමු. මතෙව් 7 පරිච්ඡේදයේ 21 ස්වර්ගයේ සිටින මාගේ පියන් වහන්සේගේ කැමැත්ත කරන්නා මිස මට ස්වාමිනී ස්වාමිනී කියන සියල්ලෝම ස්වර්ග රාජ්‍යයට ඇතුල් නොවන්නේය. ආමෙන්. ප්‍රමාන්තින අපි මෙතනට මාත්‍රයක් යොදා ගන්නෙමු. ස්වර්ගයේ සිටින පියන් වහන්සේගේ කැමැත්ත කරන්නා ස්වර්ගයේ සිටින පියන් වහන්සේගේ කැමැත්ත කරන්නා කියනවා මාත්‍රය යටතේ අපි මේ වචනේ බලමු. එතන යේසු ක්‍රිස්තුස් වහන්සේ තමයි මේ පොළොවේදී මේ වචනේ කතා කරන්නේ. යේසු වහන්සේ මේ පොළොවේදී උන්වහන්සේගේ සෙනකට ශේෂ්ඨම උන්වහන්සේ ළඟ සිට උන්වහන්සේගේ ගෝලයන්ට උන්වහන්සේ කතා කරලා කියනවා ස්වර්ගයේ වැඩ සිටින මාගේ පියන් වහන්සේගේ කැමැත්ත කරන්නා හැර මට ස්වාමිනී ස්වාමිනී කියන කිසි කෙනෙක් ස්වර්ග රාජ්‍යයට ඇතුල් නොවන්නේය. දැන් මේක ඉතාම අපි ගණන් ගත යුතු අපි සැලකිලිමත් යුතු ඉතාම භයානක අවවාදයක්. මේක කතා කරේ ස්වාමිනාංශයට ලං හිටින සෙනකට. ඒ කියන්නේ ඈතට හිටපාට නෙමෙයිනේ. අදාරවල ගියාට නෙමෙයිනේ මේ කතා කරේ ස්වාමිනාංශයට ලංවලා ඒ මොහොතෙදිත් උන්වහන්සේගේ හඬට සවන් දෙමින් සිටියව අයටයි උන්වහන්සේ මේ කතා කරන්නේ. මේ ඈත දාලා ගියාට නෙමෙයි. ඒ නිසා අද බොහෝ කිතුනුවන් මේක තේරුම් ගත යුතු දෙයක්. ඉතාම භයානක අවවාදයක් වෙන තිබෙන්නේ අනුතර හැඟීමක්. අපි උන්වහන්සේට එදා මිනිස්සු ලංවලා හිටියාගේ අපිත් අද ලංවලා ඉන්නවා. විපල් ලියනවා, පියාඥා කරනවා, පිදසෙන් කොටක් දෙනවා, සම්මාදන් දෙනවා, සමට ලව් ඔෆරින් අපි දෙනවා, අපි එක එක්කෙනා ගැන යාඥා කරනවා වෙන්න පුළුවන්. සමහර විට අපි සේවයන් වල යෙදෙනවා වෙන්න පුළුවන්. නමුත් ප්‍රේමවන්තේනි මෙතන යේසුස් කියන භයානකම දේ තමයි අපි පියනන් වහන්සේගේ කැමැත්ත කළොත් තමයි අපෝ ස්වර්ගට යන්නේ. මෙතන කියලා මට ස්වාමිනී ස්වාමිනී කියන කිසි කෙනෙක් ස්වර්ගට යන්නේ නැහැ. පියාගේ කැමැත්ත කරන්නයි විතරයි යන්නේ. කාටද මේ කියන්නේ? මේ පල්ලෙය පදේ කියන ඇදි පෙළෙනවා ලොකු සේවයන් කළ මිනිස්සු එයයි කියලා අපි අනාගත වාගේ කිව්වා. අපි අක්ෂය දුරු කරා, අපි රෝග සුව කරා කියලා විවිධ සේවයන් කරපු බව වාර්තාවක් ඉදිරිපත් කරනවා. නමුත් ඒ අයට උන්වහන්සේ කියන්නේ මොකද්ද දැන් මෙතනදී? ඔබ කොහොමද ලොකු වාර්තා ඉදිරිපත් කරයි? මම මාර්ග කළා, මේක කළා, අරයට උදව් කළා, මෙයට උදව් කළා කියලා ඔබ කියයි. හැබැයි මේ හැම දෙයක් තුළ දැන් මෙතන කියන අනාගත කිව්වා ලෙඩ සුව කරා, යක්ෂ දුරු කරා, ඔබගේ නාමෙන් තමයි අපි ඔක්කොම කරේ. හරි, උන්නෝති කියලා හරි බල ඔක්කොම කරන්න ඇති. හැබැයි මගේ කැමැත්ත මොකද්ද? පියාගේ කැමැත්ත නම බල කරන්න ඕනේ. මම කැමැතියි බලා පියාගේ මගේ කැමැත්ත තමයි බලා පියාගේ කැමැත්ත කරන්න ඕනේ. පියාගේ කැමැත්ත මොකද්ද? ඔබ නිතරම පුත්‍රන් වහන්සේට, කියන්නේ යේසුස් වහන්සේට අටහත්ව යේසු ක්‍රිස්තුස් වහන්සේ කියන දේ පමණක් කිරීමත් යේසුස් වහන්සේගේ ප්‍රේමය කරුණගෙන මගේ ජීවිතයේ ප්‍රේමය ප්‍රකාශ වීමත් මේක තමයි සිදු වෙන්න ඕනේ. අද කිතුණු සභාවන් තුළ ස්වාමිනාංශගේ ප්‍රේමය ප්‍රකාශ වෙනවාද? දේශනා මේසේ ප්‍රේමය ගැන කතා කරනවා, ප්‍රේමය පැණි බේරෙන්න කතා කරනවා. හැබැයි පුල්පිටික මෙතරපතේ දේශිකාට ප්‍රේමය අමතක වෙනවා නම්, පාස්ටර්ට ප්‍රේමය අමතක වෙනවා නම්, සභාවේ වැඩිමාල්ලන්ට, සේවකයන්ට, ඇදිලිවන්තයන්ට ප්‍රේමය අමතක වෙනවා නම් ඉතින් වැඩක් නැහැනේ. ඒ නිසා අපි අපිට ඕන විදිහට අපි ජීවත් වෙන්න යන්නේ. අපි අපිට ඕන විදිහට අපේ ජීවිතය අපි හැඩගස්සා ගන්න. අපි අපිට ඕන අයට උදව් කරනවා, අපි අපිට ඕන අයට ප්‍රේම කරනවා, අපි ඒ අයත් එක්ක ලඟ සිටිනවා. මොකද්ද උතර මේ ප්‍රේමේ? මේක විහිළුවක් නේ. අපි දකිනවා කිතුරු සභාවන් තුළ මේක බොහොම ව්‍යාප්ත වෙලා තියෙන දෙයක්. මේකෙන් අපි කවදාද මිදෙන්නේ? අපි කවදාද මේකෙන් අපි ගැලවෙන්නේ? ඇයි අපි මේ විදිහට දේව කැමැත්තට විරුද්ධ අපි ජීවිතය අපි ගොඩනගා ගන්න යන්නේ? අපි ගැලීමට ආවා කියලා, අපි සේවය කරා කියලා, පියාගේ කැමැත්ත නොවෙන්නම් සිදු වෙන්නේ අපි ජීවිතය තුළ. එහෙනම් අපිට ස්වර්ග රාජ්‍යයක් නැහැ කියලා ඒසොස මෙතන කියනවනේ. අතර අපරාධනේ අපගේ මේ කාලේ. අපිට උතර මේ ලෝකේ සැපින්දින්න බෑ, අපිට ඒ ලෝකේ සැපින්දින්න බෑ දෙන උතර. ඉතින් මෙහෙම අපි රවට්ටගෙන යන්න උඩකමක් නැහැ. අපිට තෝරා ගැනීමක් කරන්න පුළුවන්. ඔබ බලෙන් අදගෙන නැහැ ස්වාමිනාථිතට, මම බලෙන් අදගෙන නැහැනේ. අපි කැමැත්තෙන් ඇවිත් ඉන්නවා නම් අපි කැමැත්තෙන්ම පියාගේ කැමැත්ත කරන්න අපි යටහත් වෙන්න ඕනේ. යේසුස් වහන්සේ ගෙස්සිමු නිවිදි කියලා කුසලනේ අරගෙන ඔබ කැමැති නම් මේ කුසලානේ මගෙන් ඉවත් කරන්නට.
හැබැයි පියන්ලි එක ඔබේ කැමැත්ත තමයි වෙන්න ඕනේ මගේ කැමැත්ත නෙමෙයි මගේ කැමැත්ත තමයි මේකෙන් අයින් වෙන එක මේ කුසලෝනේ බොන්න නොබී ඉන්න එක තමයි මගේ කැමැත්ත හැබැයි පියන්ලි ඔබේ කැමැත්ත වේවා ඔබ ඇයි යේසුස් දේවගේ විවෘත වෙන්නේ නැත්තේ මේක යාඥාව තුළ පව පියන්ලි මගේ කැමැත්ත තමයි මේ විදිහට ජීවත් වීම හැබැයි මගේ කැමැත්ත නෙමෙයි මෙතන වටින්නේ ඔබගේ කැමැත්තයි වෙන්න ඕනේ මගේ කැමැත්ත තමයි මගේ පවුලට මේ වගේ දේවල් සිදු වෙන්න ඕනේ මගේ දරුවන්ට මේ වගේ කෙනෙක් තමයි මුණ ගැහෙන්න ඕනේ කියලා. හයි මගේ කැමැත්ත. නමුත් ස්වාමීනි මගේ කැමැත්ත නෙවෙයි ඔබේ කැමැත්ත වැදගත්. ඔබේ කැමැත්ත වෙන්න ඕනේ. ඔය ඇයි විවෘත වෙන්නේ නැත්තේ? ඒ නිසා මෙතන කියලා ස්වර්ගයේ සිටින මගේ පියාගේ කැමැත්ත කරන්න මිස හොඳට බලන්න කැමැත්ත කරන්න මිස මට ස්වාමීනි ස්වාමීනි කියන සියල්ලෝ ස්වර්ගය ඇතුළු නොවන්නේ. මේ කියන්නේ යේසුස් වහන්සේ පාස්ටර් කෙනෙක් නෙවෙයි දේවදාසෙක් නෙවෙයි යේසුස් වහන්සේ කියන ඔවුන් ස්වර්ගයට යන්නේ නැහැ එහෙනම් කවුද යන්නේ එහෙනම් කවුද යන්නේ මේක තමයි බාහිර කත්තේ මේ බාහිර කණුතර කවුද යන්නේ ස්වර්ගයේ රාජ්‍යන්නේ පියාගේ කැමැත්ත කරන කෙනා මොකද්ද පියාගේ කැමැත්ත මේ පොළොට ගැලුම් කවුරු ලෙස පැමිණියව යේසුස් වහන්සේට මුළු මනින්ම යටාත්ව යේසුස් වහන්සේගේ කැමැත්තට එකඟ ජීවත් වෙන මනුෂ්‍යයා තමයි පියාගේ කැමැත්ත කරන්නේ එනවාද එහෙනම් ඔබ යේසුස් වහන්සේ මුළු මනින්ම පිළිගනගෙන ඉන්නවා නම් මුළු මනින්ම යටහත් වෙන්නත් ඕනේ ඔබේ ජීවිතේ ඔබට ඕනේ ජීවත් වෙන්න බෑ ඔබට ඕනේ දේවල් කරන්න බෑ ඔබට ඕනේ දේට ඔබගේ මුදල් පාවිච්චි කරන්න බෑ ඔබට ඕනේ දේට ගම්ම බිම යන්න බෑ කොච්චරට අපිට වගකීමක් තියනද අපිට යටහත් වෙන්න එනිසාද දවසේ මේ අනුතුරු හැංගීම යේසුස් වහන්සේ කියන අනුතුරු හැංගීම මම නෙමෙයි කියන්නේ යේසුස් වහන්සේ කියන අනුතුරු හැංගීම පිළිගන්න අපි හිතනනම් බොහෝ අය සබාවල ඉන්නේ හරියට ස්වර්ගයේ දොරකඩ ඉන්නවා වගේ ආ ඒ එතන ඉඳලා මහා පුදුම ආත්මික අහංකාරකම සමානක ජීවිත වෙන ආත්ම උඩුකම ආත්මික අහංකාරම ඔව් අපිට මෙහෙමයි අපිට මෙහෙමයි අපි මොනවද කියන්නේ උනා ටක් ගලක් කරන හරියට මේ යේසුස් වහන්සේ අතීතයේ ඉන්නවා කියලා සමහර කට්ටිය කතා කරන්නේ මේ වගේ පම්පුරි ගන්න ඕනේ නැහැ අද යටහත් වෙලා අද කීකරු වෙන්න කීකරුලා කියන ස්වාමීන් ඔබගේ කැමැත්ත මේ ස්වර්ගයේ දොරකඩ ඉන්නවා කියලා තනින් ඉන්නපා තේරුණාද ඒ ඔබ මුලා වීමක් කරන්නේ ඔබ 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 තේරුම් ගන්නට ස්වාමින් වහන්සේගේ දරුවෙක් ලෙස මම පියාගේ කැමැත්ත කළාද අහන්න ඔයගෙම මම පියාගේ කැමැත්තද කරේ නැත්නම් මට මගේ කැමැත්තද මම කරලා තිබෙන්නේ ඔබ අද ඔබට යමක් ලැබුණා නම් මුදලක් ඔබ පාවිච්චි කරලා ඔබට ඕන විදිහට පියාගේ කැමැත්තටද පාවිච්චි කරලා තිබෙන්නේ ඔබ ආදේක තේරුම් ගන්න අවශ්‍ය තේරුම් අරගෙන ඔබ යටහත් වෙලා කියන්න ස්වාමී මම වරද පිළිගන්නවා මට අද ඉඳලා පියානෝස කැමැත්ත කරන්න මට උදව් කරන්න මම ඒකට මගේ මුළු ජීවිතේ කැප කරනවා කියලා ඔබ කැපීමක් කරන්න මේ වචනේ තමන්ට පීඨන සේකවාසල දෙකන සේකවා ප්‍රමන්ත දේව පියාණන් මේ අනුතුරු හැඟීම ගැන ස්තුති එනිසා අපිව රවට්ට ගන්න නැතුව ස්වාමීනි වචන දෙස බලලා සම්පූර්ණයෙන් අපේ ජීවිතේ මුළු ඔබේ කැමැත්තට ටාක් කරන හැරිලා දේව කැමැත්ත අනුව ජීවත් වෙන මිනිස් බවට පරිවර්තන වීම සඳහා වචනන හැම කෙනාට වාසයේ උපකාරය කරුණා දෙන්න මිලනේ සංසගේ නාමයෙන් ආමින්.